හලෝ හලෝ නෑ, අද අපි අලුත් ව්ලොග් එකක් අරන් ඇවිල්ලා තිනවා. මොනවාද? සයන්ස් එකේ ස්ටැටික්ස් ඇන්ඩ් කම්පියුටර් සයන්ස් එකේ මන්ච්මේනියා ඉවෙන්ට් එක. මේ හවස වෙලාව. හවස මේක දවස් දෙකක් තියෙන ඉවෙන්ට් එක. අපි ඔක්කොම එක වීඩියෝ එකකට දාන්න කියලා බලේ. ගියහම මොනවා වෙයි? යන් කියන්නේ මේ අපි හොරෙන් වීඩියෝ අපි හොරෙන් වීඩියෝ කරන්නේ. කට්ටිය ඉන්නවා මේ බලමු වැඩ කට්ටිය. මන්ච්මේනියා 3.0. මොකද කියන්නේ? ඔයා හැමදාම ව්ලොග් එකේ ඉන්නේ. අපි ඉතින් මේකේ මේ සාමාජිකයෝ. සාමාජිකයෝ. නිත්‍ය සාමාජිකයෝ. හොඳයි දැන් කරගෙන යන අන්තිමට කියන්නේ හෙට එන්න. හෙට එන්න. හෙට ඉතින් මේවා මේවා දාද්දි පහු වෙලාව. නෑ කමක් නෑ. නෑ තමයි ට්‍රිප් එකේ. මෙයා අපේ PR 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 Hasini Manamperi. මෙයා තමයි මෙයා හෙට වැදගත් අය. වැද්දා. මෙයා තමයි අපේ රතු ඉන්දියානුවා හෙට. රතු ඉන්දියානුවා. අපි බලමු හෙටනේ. සංකු. හයි. හයි හයි. මොකද බුලද? බුල උඹට මං බුල ගන්නවා. ඉබ්බ සිරිවර්ධන. සිරිවර්ධන අදහසක් දෙන්න ඕනේ. අදහසක් නෑ, වැඩ වැඩි තියෙන්නේ. වැඩි මෙයා තමයි මොකද්ද? රතු ඉන්දියානුවා ගැන මොනවද දන්නේ? පොඩ්ඩක් දන්නේ. දන්න දේවල් ටික පොඩ්ඩක් කියමු බලන්න. දන්නේ නෑ. මොකොත් දන්නවද නෑ මොකොත් දන්නේ නෑ. ලක්කම්ම. ආ මෙයානේ අර ඔව් ඔව්. රතු ඉන්දියානුවා ගැන මොනවද දන්නේ? මොනවාද මම ඉන්නවා, මම අද රෑ වෙනකන් වැඩ තියෙ. මූ යනවා දැන්. මම ඉන්නවා. වීඩියෝ ටිකක් දාන්න. මං හෙට එන්න. මං හෙට එන්න එළ ජය. කිටි වර්ග කොට වෙන. මෙයා තමයි අර චිත්‍රේ පාට කරේ. ලස්සනට. මං උණ ගස් කැපුවා. මෙයා උණ ගස් කප්පුවා. මොන චිත්‍රයද පාට අරගෙන? එයාලා කියනවා රිකි අමාරු වැඩ කරාලු එයාලව වීඩියෝ කරේ නෑලු. අර අර ඇන්ටිලා එකෙන් බැනුම් ආලා අපි උණ ගස් කැපුවා. මෙයාගේ කවුද මේ බැනුම් ආලා එහෙම වැඩ කරන්නේ? බේස්නවද ඒගොල්ලෝ ඇන්ටි එන්න බේස්නවද? ඇන්ටි මොනවද කිව්වේ? ඇන්ටි එයාලා ඉඩමලු ඒක. ඉතින් ඔප්පුව කොහෙද? මං කිව්වා ඔප්පුව පෙන්නන්න කියලා. එන්න වේදනාවක් දුන්නේ. ඊට පස්සේ උණ ගස් ටික කැපුවද? ඔව්. එයා කියනවා ඒ දලු ගස්ලු. මං කිව්වා ඒක උණ ගස් කියලා. දලු ගස් කපන්න එපා කියලා උණ ගස් කපන් ඇවිල්ලා. ඔව් බං. ඔය කියලා කියන්නද? අපි ඉතින් මයින්ඩ් එක මිනිහා ඉඳ ආවා ඉතින් කට පාවාගෙන. අයි සකිල. කියහන් කියහන්. මොකද කියන්නේ? මොනවද කියන්? මොනවද කරන්නේ මෙතන? මොකද්ද විජේ කරන්නේ? විජේ. විජේ කියහන් විජේ. කලහන් කියපන්. මේ අපේ වැඩේට අපි මේ පෝස්ටර් කෑලි ටිකක් ගන්න යන්නේ. පෝස්ට් ඇඩ්. පෝස්ට් ඇඩ්වර්ටයිස්මන්ට් ගන්න යන්නේ ඇඩ්වර්ටයිස්මන්ට්. කො විරාජ් මූණ පෙන්නන්න බං. හායි ලිසාරා. ලිසාරා ලිසාරා හොඳට වැඩ කරනවා. එයාලා වැඩ මේ ෆෝන් එකේ ඉන්නේ. මෙයාලත් මේ දැන් බොරුවට මේ ක්ෂණික ගත්ත කැමරාව එකත් ඉඳලා. කලින් ගත්ත එකක් තියෙනවා මං හොරෙන් ගත්ත එකක්. මොනවාද? පොඩි බ්‍රේක් එකක් ගන්න වැඩ කරලා. අත අත බලන්න. මෙතන මොකක්වත් ඉන්නේ නෑනේ. කො වැඩ අදිච්ච මේ මන්ට ප්‍රීමියම් මේ බයි කරලා තියෙන්නේ. 800 කීයක්? අර අර මේ කොලේ යට ගන්න. කෙලින්ද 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 බලන්න. කෙලින්ද? හරි එහා පැත්තට යන්න ඕන. හරියට? ඔව්. ඒ පැත්තේ අර පාප්ප ගෑවිලා අවුල් නෑ. ස්ටඩීස් දන්නවා ස්ටඩීස්. කවුද ඒ කියන්නේ ස්ටැටිස් කියලා? අයින් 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 අයින්. අයින්. ඔහොම අයින්. The next day. මංච්මේනියා ගැන මොනවද කියන්නද? හරිම සතුටුයි. හ්ම්. කලබල. කියන්. වෙන කියන්න දෙයක් නෑ. හරිම සතුටුයි. මංස්මේනියා 3.0. මම මොනවාද කිව්වනේ? කියන් කිය. සූරක් කියලා බං. මොනවාද දැන් අපි මංස්මේනියා එකට වැඩ පටන් ගන්න තියෙන්නේ 3ට අපි මෙතන ස්ටෝල් ටික ඕපන් කරනවා. දැන් කට්ටිය මෙතන බීම හදනවා, මෙතන මොනවාද? අර අල පෙති සීන් එක හදනවා. අර පැත්ත මොනවාද? කෙබාබ් එකක් යනවා. මම බලන් එක්කම් බලන් මොනවාද වෙන්නේ කියලා බලන්න. මේ ස්ටෝල් මේ කීයද? දෙක. මොනවාද හදන්නේ? නිකන් ඉන්න නර ඇවිල්ලා මූ කරා. ඔය ජනනි කියන්න මොනවාද විස්තරයක් කියන්න. ස්ටෝල් 2 එක ගැන. ඔය මං ගැන ස්ටෝල් 2 එක ගැන පොඩ්ඩක් කියන්න මොනවාද? මට මං අහන්න එපා ඒක. තියෙනවා පොටේටෝ ස්පයිරල් තියෙනවා, ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් ටී තියෙනවා, තව මොනවද තියෙන්නේ, ස්වීට් කෝන්. මේ තාච්චිය රත් වෙනකන් දෙන්නේ. මොනවාද මෙයා තමයි මේ ආයෙත් සෙට් වෙමු එක්ක. ආයෙත් සෙට් වෙමු කියලා කියන්න ඕනේ. නෑ ඔයා කියන්න මොනවාද මේ මංස්මේනියා කියන්නේ. බලන්න අපේ ස්ට්‍රෝබෙරි සුවඳයි මේක ගොඩක්. සුවඳයි. රසයිද? රස නම් තාම බැලුවේ නෑ. රසයි රසයි රසයි. මේකට පොඩි එකක් කොහොමද? ඔව්. මේ ස්ටෝල් කීයද? ස්ටෝල් 1 එකේ. මොකද්ද වෙන්නේ? කෙබාබ් හදනවා. ඔව්. කියන්න. වන් ෂොට්. මොනවාද? කෙබාබ් වන් ෂොට්. මේ අපේ ආයේ අපේ මේ කවුද? අපේ සදුරන් මල්ලි මෙයා තමයි අපේ ශරීර වැද්දා වැද්දා. නෑ නෑ රතු ඉන්දියා. අපි මේක තමයි කරන්න යන්නේ දැන් ඊළඟට අර හරි කිය නෑ මෙන්න මේක. ඔව් වෙන්නේ. ආ හරි. ෆුල් ෆුල් රතු පාට ගන්න. ෆුල් රතු ගන්න. මේ ලිප්ස්ටික් ගන්න නැද්ද මේ එයාලගේ තොලේ තියෙන සුදු පාට. කනේ කෙලින් ගහන්. ඔයාට මොකද්ද හිතෙන්නේ? සතුටුයි මම මේ ඉතින් ඩිපාර්ට්මන්ට් එක වෙනුවෙන්ම කැප වෙනවා ඉතින් මගේ මේ මූණම කැප කරලා මම මේ රෙපියුටේෂන් එක අවුල් වුණත් අවුලක් නෑ. නෑ. සතුටින් තමයි මේවට මං ආ මේ කලර් එක ඒ කලර් එක මරු ඈ. ආ මේ ඉන්නේ අපේ ප්‍රධාන සංවිධායක හතර දෙනා. කියහන්. මංස්මේනියා ගැන කියහන්. ඔක්කොම එපා වෙලා තියෙන්නේ. ඔව් කියන්න. රුහිණි. කියන්න නෑ. කියන්න කියන්න. කියන්න නෑ. අයියෝ OC නේ. කියන්න නෑ. ඕගනයිස් කමිටි මෙම්බර්ස් ලා මේ හතර දෙනාම. කියන්න කියන්න ඔයා කියන්න. නෑ ඈ? වැඩේ සුපිරි සුපිරිටම සුපිරි. අපි මොනවාද දැන් ඉන්ටර්විව් එකක් කරන ගමන් ඉන්නේ. මොනවාද මේ දෙන්නා තමයි ඉන්ටර්විව් කරන්නේ. අපි තමයි වීඩියෝ කරන්නේ ව්ලොග් එකත් ඒ අතර අපි පොඩි පොඩි අප්ඩේට් දෙන්න. හලෝ මලෝ අපි එකතු වෙලා ඉන්නේ. හැම වෙලේම කියන එකතු වෙලා ඉන්නේ. හරි කාරේ අපි රස කෑම එහෙම ඇති. මොනවාද අපි බලන්න යන්නේ. අපි කෑම ටේස්ට් එකක් කරමු. හරි. ගුටි කන වැඩ තමයි කරන්නේ. ජය වේවා. ලකිනක් බිස්නස් වගේද? කොහොමද? බිස්නස් හොඳයිද? සරුයිද? ඔව් මොකද්ද හොඳට මේ වැඩියෙන්ම යන්නේ? අපේ ස්වීට් කෝන් එක තමයි වැඩියෙන්ම යන්නේ. වැඩියෙන්ම යන්නේ. මොන ස්ට්‍රෝබෙරි ටී එක මොකද? ඔව් ඒකත් යනවා. අපි මේකට තමයි ඉල්ලුම වැඩි. ඔය ඉන්න. ඔය ලස්සන නෑ. මේ පැත්ත හොඳට බිස්නස් මොනාද මොනා ෆාස්ට් මූවින් මොනාද? චිකන් චිකන් බන් එක. කාලා කියන්න මේ අපිට රහයිද කියලා. එල එල. යා. ඔය මොනවද ගන්නෙ? මේ මොනවද? කෑම රහයි. මේ පොටේටෝ නෑ පොටේටෝ ස්ටෝල් 2 එක. මේ කෝන් ස්වීට් කෝන්. ස්වීට් කෝන් නේ? ස්වීට් කෝන් ස්වීට් නෑ මර ෆෑන් එක හරි. ස්වීට් කෝන් කනවා ඒක නම් අවුලක් නෑ. බන් එක පොඩි සැරක් තියෙනවා බලමු මේ තව හොඳ හොඳ කෑම තියෙනවා. බලමු මේගොල්ලෝ මොනවද? චිකන් බන් එකක් කනවා. චිකන් බන්. රහයිද ඒක? රහයි එතන. මේක රහයිලු. ඇවිල්ලා කාලා බලන්න. මම ඕක එක්ක වීදුරු බිම දානවා. මොකක් හරි දෙයක් කරනවා අනිවාර්යෙන්. අර අපේ කැම්පස් එකේ කැම්පස් එකේ ලස්සන කොල්ල කියලා තමයි මෙයාලා කියන්නේ නේ. එහෙම නෑ නෑ. එයා කියනවා අපි අහනවා. අයියෝ. මොනවාද? ඒ මොනවාද මේ? මේ මං ගානේ අරන් මොනවාද මේ කෙබාබ්. කෙබාබ 150යි. අපි දැන් කාලා බලන්න දැන්. මට බලන්න පළවෙනි. ඔව් ඔව් මං පොඩ්ඩක් මස්සන්න ගන්න ගියේ. ගන්න ගියේ. ඒ එතන හොඳයිද? ඒ බ්‍රයන් ඈ? මොනවාද මේ අපි ව්ලොග් එක ඉවර කරන්න යන්නේ? මොනවද කියන්න තියෙන්නේ? ලයික් කරන්න. ෂෙයා කරන්න. කමෙන්ට් කරන්න. කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න. මොනවාද? ඔබන්න ඔබන්න. ඔය තියෙන ඔක්කොම ඔබන්න. අපි මොනවාද ඊළඟ මංච් එකෙන් සෙට් වෙමු. 1 2 3..